මේ දවස් ටිකේම මේ පහුගිය වෙසක් පොය දවසේ ඉඳලා මේ ලංකාවේ ඉන්න සිංහල බෞද්ධ අබ්බ ගොබ්බයෝ ටික ඒ කියන්නේ මෝඩ රැළ චූන් කරන හිරු කියන නාලිකාව පොය දවසේ ඉඳලා මේ දිගටම බලද්දී නිවුස් වලදී මේ පුදුම ඇඬියාවක් හරිද පුදුම අඳෝනාවක් පුදුම කොටු පෙරිල්ලක් හරි උජාරුවට නිකම් මාරම එකක් කරා වගේ නිවුස් වල ඉස්සෙල්ලම පළවෙනි නිවුස් එක විදිහට දානවා පොය දවසේ ඉඳලම මොකද ධාතු වන්දනාවක් හරි මොකක් හරි ඔන්නෝම එකක් කියලා. මුලින්ම කියන්න ඕන ඔය හිරු කියන නාලිකාව විශේෂයෙන්ම කරන්නෙම මේ ලංකාවේ ඉන්න අන්තවාදී සිංහල බෞද්ධ කියන මෝඩ රැළ බහුතරයක් වෙච්ච මෝඩ රැළ චූන් කරන එක. උන්ට ආතල් දෙන එක උන් චූන් කරන එක. එතකොට උන් චූන් කිරීම තුළ උන්ගේ බඩ වඩා ගැනීම උන්ගේ පැවැත්ම හදා ගැනීම තමයි උන්ගේ අරමුණ. එතකොට උන්ගේ මාධ්‍ය මෙහෙවර වෙලා තියෙන්නේත් ඒක තමයි. ඉතින් ඒ අනුවම කරපු තවත් ඒ වගේ චූන් එකක් තමයි දැන් පොය දවසේ ඉඳලා මේ වෙනකම්ම මම දකිනවා. මම ওই නාලිකාවේ ප්‍රවෘත්ති නිවුස් අනිවාර්යයෙන්ම බලනවා. ඒකට හේතුවක් තියෙනවා. මොකද ඔවුන්නේ මාධ්‍යයක් විදිහට අපේ රටේ ප්‍රධාන මාධ්‍යයක් විදිහට ඔවුන් විසින් ඒ කරන අතිශය පහත් වූ ඒ මාධ්‍ය හැසිරීම ඔවුන්ගේ ක්‍රියාකලාපය මේ රටේ පුරවැසියෙක් විදිහට අධ්‍යයනය කරන්න ඒ වගේම ඒක පිළිබඳව අවබෝධයක් ලබා ගන්න අවශ්‍යයි. ඒ නිසා මම අනිවාර්යයෙන්ම ඔවුන්ගේ නිවුස් ඇතුළු ඒ සියලු දේවල් බලනවා. එතකොට මෙතනදී දෙයක් කියන්න ඕන මුලින්ම ඔය දැන් ඊයේ පෙරේද ඔය මම මුලින් කතා කරපු කතන්දරෙත් එක්කම දැන් මේ ධාතු වන්දනාව කියලා එකක් අරගෙන මේකට ගිහිල්ලා හරි උජාරුවට දානවා කමෙන්ට්ස් මේකේ මේවට මේ වොයිස් කට් දෙන අය අඬාගෙන වැළපීගෙන කඳුරු හලාගෙන දැන් නම් මම මැරුණත් කමන්නේ මට මම බයේ හිටියේ මට වැඳ ගන්න බැරි වෙයි කියලා මං මාත් වැඳගත්ත පුදුම වාසනාවක් තියෙන්නේ මේක කරපු කෙනා නිවන් දකින්න ඕන හිතේ තියෙන ඒවා ඉෂ්ට වෙන්න ඕන පුදුම අඳෝනාවක් සහ හරියට නිකන් නිවන අවබෝධ වුණා වගේ එහෙම නැත්නම් සත්‍ය අවබෝධ වුණා වගේ මහ පුදුම දෙයක් කරනවා. මේක ගොඩක් අය හිතනවා ඇති ශ්‍රද්ධාව එහෙම නැත්නම් බුදුහාමුදුරුවෝ කෙරෙහි තියෙන අසීමිත වූ ගෞරවය ශ්‍රද්ධාව නිසා ඇති වෙන එකක් කියලා. නෑ මේක තමයි හද්ද ගොංකම කියන්නේ. මේක තමයි ප්‍රඥාවෙන් දුප්පත් වීම කියන්නේ. මේක තමයි මනසේ හිස් බව කියලා කියන්නේ. මනසේ හිස් බවින් යුක්ත පුද්ගලයන්ට ඔය වගේ දෙයක් වුණාම ඇත්තටම නිවන් දැක්කා වගේ තමයි. මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. රටක බුද්ධියක් නැති ප්‍රඥාවක් නැති මිනිස්සු නැත්තේ නෑ. ඕනම රටක ඉන්නවා. මෙතනින් කතාවද පටන් ගන්න එක හොඳයි. ඒ කියන්නේ දැන් මෙයාලට තමන් විසින් හරියට නොදන්නා කවුරුන් විසින් හෝ කියන කාගේ හරි ශරීරයක කොටසකට වැඳලා ඇවිල්ලා රහතන් වහන්සේ හෝ මම කියන්නේ බුදුරජාණන් වහන්සේගේ හරි ශරීරයේ කොටසකට වැඳලා ඇවිල්ලා ඒක හරියට මහා ලොකුවට මේ නිවන අවබෝධ කරගත්තා වගේ අනිත් එක ඒක කරා නම් බුදුහාමුදුරුවෝ මේ ධර්මය ඇතුළේ කිව්වේ අන්න මිනිස්සු සනසන්න දෙයක් වුණාම ඒ දේ ඇතුළේ ඒ දේ මධ්‍යස්තව සානුකම්පිතව දරා ගන්න මේ ධර්මය කියලා දුන්නේ. ඉතින් මේ අක්කු දැන් මේ බුදුහාමුදුරුවන්ගේ ධාතු කියලා එහෙම වේවා හෝ නොවේවා හෝ මේකට ගිහිල්ලා ඇවිල්ලා පුදුම අඳෝනාවක් නේ දෙන්නේ. ඉතින් මේ මොන තරම් මේක අවාසනාවන්ත තත්ත්වයක්ද කියලා හිතන්න මේකේ ඔයාලා නොහිතන අතිශය ගැඹුරු කතාවක් තියෙනවා. ඒ නිසා තමයි මම මෙතනින් මේ කතාව පටන් ගත්තේ. ඒක තමයි මේ ලංකාවේ සිංහලයන්ට මේ බෞද්ධ දහම උපතින් හිමිවීම තුළ මේ ලංකාවේ සිංහලයෝ බෞද්ධයෝ විදිහට නාමිකව ඉඳලා පුදුම විදිහේ ගෞරවයක් අපහාසයක් බුදුරජාණන් වහන්සේට සහ බෞද්ධ දහමට සිද්ධ කරනවා. ඒක ඇවිල්ලා රාජ්‍ය මට්ටමේ ඉඳලා පහළ පුංචිම මිනිස්සයා දක්වා සියලුම ස්තරයන් වල මෙන්න මේ කියන ප්‍රඥා විරහිත දෙයක් දිහා මධ්‍යස්ථව යථාර්ථවාදී දැකීමේ හැකියාවක් නැති මිනිස්සු මේ ඉහළ ඉඳලා පහළ දක්වා සියලුම ස්තරවල ඉන්නවා. මේක හරිම වාසනාවන්ත තත්ත්වයක්. ඒකේ හේතුව මම කියන්නම් මොකද කියලා.
මෙහෙමයි තව එකක් කියන්න ඕන. දැන් මේ වගේ දෙයක් අපි කතා කරද්දී මේකට අපේ රටේ මිනිස්සුන්ගේ තියෙන ප්‍රවණතාවය අඩුයිනේ. ඒ කියන්නේ YouTube එකට නිකමට ගිහිල්ලා බලන්න YouTube එකේ ට්‍රෙන්ඩ් වෙන්නේ. එහෙම නැත්නම් views තියෙන්නේ මොනවද කියලා නිකන් අධ්‍යයනය කරලා බලන්න ලංකාවේ මිනිස්සුන්ගේ මානසිකත්වය තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ මම නිකන් බැලුවා Facebook YouTube වල මේ වටින වැදගත් දේවල් නැද්ද කියලා. ඕන තරම් තියෙනවා. නැත්te ඒවට views විතරයි. මොකද ඒව පරිශීලනය කරන જાතියක් නැහැ. එහෙම කොටසක් අපේ රටේ නැහැ. ඒක අවාසනාව. මේකේ තියෙන ගැඹුරුතම කතාව තමයි වටින්නේ. ඒක මම පැහැදිලි කරන්න. මේ කියන හැම එකටම මම වගකීම බාර ගන්නවා. සහ හේතුවක් ඇතුව මම කියන නිකන් කටරාප්පලියට මට කියන්න මට කාත් එක්කවත් වෛරයක් නැහැ. එතකොට මේ දැන් මේ විදිහට මේ මිනිස්සු ලංකාවේ මිනිස්සු බහුතරයක් මොකද කරන්නේ බුදු දහමට සහ බුදුරජාණන් වහන්සේට පුදුම විදිහේ අපහාසයක් සිද්ධ කරනවා. මේක ඇත්තටම පුදුම සෝචනීය තත්වයක් සහ මේ හේතු උඩම මේ ලංකාවේ මිනිස්සුන්ට මිනිස්සු විදිහට පුදුම විදිහේ මානසික පීඩනයක් අසහනයක් ඒ වගේම දුක කම්කටොළු වේදනා උරුම වෙලා තියෙනවා. රටක් විදිහට අපි අරාජික වෙලා තියෙනවා. රටක් විදිහටත් අපි සෑහෙන්න පහළට එන්න පහළට යනවා. මේකට හේතු විදිහට හැම දිනම කියන්නේ දේශපාලඥයෝ හොරා කෑව මෙහෙම කතාවක් නේ. මම ඒක ප්‍රතික්ෂේප කරනවා. ඒ කියන්නේ හොරා කෑවේ නැහැ කියනව නෙමෙයි. ඒක නෙමෙයි මේකට හේතුව. ඒක තමයි මෙතන වැදගත්ම කාරණාව. ඒක කතා කරන්න කලින් අපි මුලින්ම කතා කරමු මම මුලින් කිව්ව කාරණාව. මොකද්ද මේ බුදුහාමුදුරන්ට අපහාස කරනවා කියන්නේ? මොකද්ද මේ ධහමට අපහාස කරනවා කියන්නේ? බුදුරජාණන් වහන්සේ සාරා අසංකේ කල්පලක්ෂයක් පෙරම් පුරලා සක්විති රජකම හිමි වෙලා තියෙද්දි ඒකත් අතහැරලා රජකුමාරයෙක් විදිහට ඉඳලා ඒ හැම දෙයක්ම අතහැරලා බුදු වෙන ඒ ආත්ම භවයේදී ඇවිල්ලා මේ බුද්ධත්වයේ කියන එක අවබෝධය ලබාගෙන උන්වහන්සේ මොකද්ද මේකෙන් කරේ? උන්වහන්සේගේ පළවෙනි ධර්ම දේශනාව ධම්සක් පැවතුම් සූත්‍රය ඇතුලේ කිව්වේ උන්වහන්සේ මේ ලෝකයේ දුක පිළිබඳව පැහැදිලි කරා. ඒ වගේම දුක ඇති වෙන විදිහ පැහැදිලි කරා. දුක නැති කරන විදිහ ගැන පැහැදිලි කරා. ඒකේ මාර්ගය ගැන පැහැදිලි කරා. එතකොට මේකට අදාළ කරලා ආර්ය අෂ්ටාංගික මාර්ගය වගේ දෙයක් කතා කරා. මෙන්න මේ ටිකම විතරක් ඇති මිනිස්සෙකුට බුදුදහමේ ඵලය නෙලා ගන්නවා නම්. හැබැයි අපේ බෞද්ධයෝ විදිහට ඔබ ඔබේ හදවතට අට්ටු කරලා අහන්න ඔබත් බෞද්ධ නම් ඔබ මම ඔය කිව්වේ චතුරාර්ය සත්‍ය සහ ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිබඳව ඔබට පැහැදිලි අවබෝධයක් කෙසේ වෙතත් දැනුමක් හෝ තියෙනවද? නැහැ. ඒකට හේතුවක් මම කියන්නම්. ඊට කලින් මේ ටික කියන්න ඕන. අපි පන්සලට ගියාම පන්සලේ අපේ වැඩිපුරම සිත්ගත් ස්ථානය කොතනද? අපේ සිත්ගත් ස්ථානය තමයි බෝධිය කියලා කියන්නේ. මොකද අපි අපල දුරු වෙන්න, අපිට සඵල වෙන්න, අපිට ජයග්‍රහණයෙන්න, හතුරු නැති වෙන්න අපි ප්‍රාර්ථනා කරන්නේ බෝධිය ළඟ. අපි බෝධිය ළඟට ගිහිල්ලා ඉන්න තරම් බෝධිය නාවන තරම් අපි බුදු පිළිමේ සුද්ධ කරන්න යන්නේ ඊළඟට චෛත්‍ය ළඟ අපි එහෙම ගිහිල්ලා ඉන්නේ නැහැ. ඒවට තියන්න ඕන හින්දා රවුමක් ගිහිල්ලා වැඳලා එනවා. බෝධිය ගාව තමයි තියෙන අඳෝනාව ඔක්කොම කියන්නේ. හොඳද? ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ දර්ශනය අවබෝධ කරගෙන බුදුහාමුදුරුවෝ කිව්ව කතාවක් මේ දහම මේ දර්ශනය නුවණ තියෙන මිනිස්සුන්ට ප්‍රඥාවන්තයන්ට මෝඩයන්ට නෙමෙයි. එක දෙක කිව්වා මේ දහම වැරදි තැනකින් අල්ලගත්තොත් හරියට නිකන් විෂ සර්පෙක්ව නැට්ටෙන් අල්ලගත්තා වගේ කතන්දරයක් වෙනවා කියලා. ওই දෙක තමයි දැන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ බෞද්ධයෝ කරන කටයුතු ටික බැලුවොත් පහන තියනවා, පොයට සිල් ගන්නවා, ඊළඟට පන්සල් යනවා. පන්සල් යන බහුතරයක් යන්නේ බෝධි පූජා තියන. මං කියන පොයට අමතරව ඒ බෝධි පූජා තියන යන හැම කෙනාගේම අරමුණ තමයි බෝධි ඉස්සරහා ගිහිල්ලා දුක කියලා සිතක් ප්‍රාර්ථනා කරන එක. හරි. ඊට පස්සේ දැන් හිතන්න පන්සලේ විහාරයට යනවා අපි. විහාරෙදි කෑකෝ ගහන්නේ නැහැ. පොඩි කාලේ ඉඳන් අපිට කියනවා විහාරේ කෑකෝ ගහන්න එපා කියලා. ඇයි මේ? විහාරේ බුදුරජාණන් වහන්සේගේ පිළිමය තියෙන නිසා. හරි. ඒක හරි කියමු. එතකොට මේ පිළිමයම අපි ගෙනත් තියාගෙන ඉන්නවා. ඒ වගේම බුදුහාමුදුරන්ගේ පිළිමයක් අපි ගෙනත් තියාගෙන ඉන්නවා. ගෙදර සාලේ පහනක් කියලා තියෙනවා. එතකොට විහාරය පන්සලේ ඒ විදිහට විශේෂ වෙන්නේ බුදු පිළිමේ තියෙන නිසා නම් එතනදී අපි සංවරව ඉන්නවා නම් අපේ ගෙදර බුදු පිළිමේ තියෙන තැනදීත් අපි සංවරව ඉන්න ඕන නැද්ද? මම කියන්නේ පිළිමයට ඔබ ගරු කරනවා නම් එතනදී සංවර විය යුතු නැද්ද?
හැබැයි එහෙමද? gedara පිළිමේ අපි තඹ 7කට ගණන් ගන්නවද පහන තියෙන වෙලාවට ඇරෙන්නේ? ඊට අමතරව ඔබ කරන මහ පහත්ම වැඩක් දන්නවද? හැමදාම බුදුහාමුදුරු ඉස්සරහට ගිහිල්ලා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. මොකද්ද? මම බුදුන් සරණ යනවා, දහම් සරණ යනවා, සංඝුන් සරණ යනවා. පළමුවත් යනවා, දෙවෙනුවත් යනවා, තෙවෙනුවත් යනවා කියලා ဒ ුතියම්පි තතියම්පි කියලාත් කියනවා. එහෙම කියලා බුදුහාමුදුරු ඉස්සරහා කියනවා. ඊට පස්සේ පාණාතිපාතා අදින්නාදානා කාමේසු මිච්ඡාචාරා මේ විදිහට කියලා කියනවා. සත්තු මරන්නේ නැහැ, බොරු කියන්නේ නැහැ, අනුන්ගේ දේවල් ගන්න නැහැ, කාමයේ වර්ධව හැසිරෙන්නේ නැහැ, රහමෙර පානේ. ওই විදිහේ පොරොන්දු ජාලාවක් හැමදාම වෙනවනේ. බුදුහාමුදුරන්ට එහෙම පොරොන්දු වෙනවා, පොරොන්දුව කඩනවා. එතකොට මාර ජෝක් එකක් කරගෙන තියෙන්නේ බුදුහාමුදුරන්. ඒ කියන්නේ බුදුහාමුදුරු ඉස්සරහා ගිහිල්ලා වැඳගෙන පට්ට හොඳ පොරක් වගේ මාර ශ්‍රද්ධාවෙන්, මාර සාන්තව, මාර සංවරව කියනවා මම බුදුන් සරණ යනවා, දහම් සරණ යනවා, සංඝුන් සරණ යනවා, පන්සිල් සමාදන් වෙනවා මෙහෙම කියලා අනිත් පැත්තට ඇවිල්ලා ඒව අරසාලේ ඉඳලම කඩනවා. ඒ තරම් කියන්නේ අපේ මිනිස්සුන්ට මේ බුදුහාමුදුරු විහිළුවක් වෙලාද තියෙන්නේ. ඒ කියන්නේ රකින්න බැරි නම් ඒක බුදුහාමුදුරු ඉස්සරහා පොරොන්දු වෙවි ඉන්න එක නෙමෙයිද වැදගත්. දැන් ඔබ ඔබකට අරන් බලන්න ඔබේ සහෝදරයෙක් හරි ඥාතියෙක් හරි පුතෙක් දුවෙක් හරි කරන වැරද්දක් කරන්නේ නැහැ කිය ඔයාට පොරොන්දු වෙවි නැවත නැවත ඒක කරන එකද වටින්නේ. එහෙම නැත්නම් ඒක හදාගන්න තැනට එනකන් එහෙම බොරු පොරොන්දු රොදින්න එකද වටින්නේ. හරි. අපේ අවබෝධය කොතනද තියෙන්නේ? අපි කිසිම දෙයක් කරන්නේ ਵਿਚාරයකින් නෙමෙයි, අවබෝධයකින් නෙමෙයි. ඊළඟට දැන් පන්සල් යන කතාව අපි කරනවා. ඊට අමතරව දන් දීම අපි කරනවානේ. දන් දීම කරන්නේ මොකටද කියලා හිතලා බලන්නකෝ. ගෙදරක දානයක් දෙනවා නම් ඒ දානෙ දෙන්නේ එක්ක කෙනෙක් නැති වෙලා 3 මාසෙ අවුරුද්ද 7 දවස මේ වගේ දේවල් වලදී. එහෙම නැත්නම් දාන දෙන්නේ කෙනෙක්ගේ උපන්දිනයක් සිහිපත් කරලා. එහෙම නැත්නම් දාන දෙන්නේ ගෙට ගෙවීමක් සිහිපත් කරලා. ඒ කියන්නේ මේ එක්කම ඇතුලේ තියෙන තමන්ගේ ලෞකික බලාපොරොත්තුවක් ඉෂ්ට කර ගැනීමක් හෝ යුතුයකමක් ඉෂ්ට කිරීමක් මිසක් මේ තණ්හාව දුරු කිරීම වෙනුවෙන් දන් දීම කියලා එකක් නෙමෙයි. හරිද? මෙතන එතකොට අපි මේ බුදුහාමුදුරුවෝ එක්ක ඩීල් එකක් කරන්න හදන්නේ. හැබැයි එහෙම තේරුමක් නැහැ. එහෙම තේරුමක් නැහැ කියලා කියන්නේ මේ බුදුහාමුදුරුවෝ කිව්වේ බුදුහාමුදුරුවන්ට වැඳ වැඳින්න හරි බොරු පොරොන්දු දෙන්න හරි කියලා නෙමෙයිනේ. බුදුහාමුදුරුවෝ කිව්වේ මේ දර්ශනය අවබෝධ කරගෙන ඒක අනුගමනය කරන්න, ඒක ෆලෝ කරන්න. ඒක ෆලෝ කරලා මේ දුක කියන එක හටගන්නේ තණ්හාව නිසා, ද්වේෂය නිසා, මෝහය නිසා, මුලාව නිසා. ඉතින් මෙන්න මේ දේවල් ටික නැති කරගන්න. එතකොට මේ කෙලෙස් නැති වෙනවා. ඒත් එක්ක අපේ සිතේ සැබෑ සතුට කියන එක ඇති වෙනවා. ඔන්න ඕකට try කරන්න කියන එකනේ කිව්වේ. ඉතින් අපේ එහෙම කරන්නේ උන් එකෙක් ඉන්නවද? ඒ මාර්ගයේ දන්නේ උන් ඉන්නවද? එතකොට පුදුම අපහාසයක් මෙන්න මේ විදිහට දහමට සහ බුදුරජාණන් වහන්සේට සිද්ධ කරනවා. අනික් කාරණාව තමයි දැන් අපේ මේ දහම ඇතුළේ ප්‍රතිඵලය තියෙන්නේ අපි මේ කරන ඒවා සාර්ථක වෙන්න හරි අපලදුරු වෙන්න හරි ඔය වගේ දේවල් කරන්න මේ බුදුදහම ඇතුළේ එහෙම කතන්දරයක් නැහැ. මේකේ තියෙන්නේ මම අර කිව්ව මිනිස්යාගේ අභ්‍යන්තරය ආධ්‍යාත්මීය ජීවිතය සාර්ථක කරගන්න, සැබෑ සතුට ළඟා කරගන්න, මධ්‍යස්ථ මිනිසෙක් බවට පත් වෙන්න. මෙන්න මේ මැද මාවතට යන්න. මෙන්න මේ දේවල් වලට අවශ්‍ය කරන පෙරහුරුව, මේවට අවශ්‍ය කරන මාර්ගය තියෙන්නේ. හැබැයි මේක අපි පැත්තකට දාලා මොකද්ද කරන්නේ? අපි වන්දනා කිරීම, ඇදහිීම, යාඥා කිරීම, වැළලීම, නහයෙන් ඇනීම, සාදු කියනීමම් පැතීම මේව කරනවා. එහෙම නිවන් හම් වෙනවා නම්, නිවන එච්චර ලේසියෙන් ගන්න පුළුවන් නම්, ඒදා අතීතයේදී බුදුහාමුදුරුවෝ තර බමුණුවා ගම්වලට ගිහිල්ලා මොකක් හරි පිළිමයකට වැඳ වැඳ අඬ නිවන් හොයයි. ඔච්චර සාරාංශකයේ කල්පලක්ෂයක් ඇස්තිස් මස්ලේ දන් දීදී ජීවිතේ ඒකේ දසපාරමිතා පුරුපුරු එහෙම කට්ටක් කන්න ඕනේ නේ. එහෙම නිවන ගන්න පුළුවන් නම් එතකොට මේක අපි ප්‍රැක්ටිස් කරන්න ඕන එක. ඒක ප්‍රැක්ටිස් කරන්න ඕන එක අපි මේ අර බුදුහාමුදුරන්ගේ රවට්ටලා හරි අඬලා හරි ඒක ගන්න ගියොත් මම මාර අහිංසකයි ඒ හින්දා මට අනුකම්පා කරලා නිවන දෙන්න කියලා එහෙම දෙන්න පුළුවන් එකක් නෙමෙයිනේ. දැන් ඕක හොඳටම තේරෙන තැනක් කියන්න. දැන් අපි ගමුකෝ ගණිතය කියන විෂය හැමෝටම තේරෙන්නේ. ගණිතය කියන විෂය අපි හිතමුකෝ දැන් මේකේ කියන්නේ ප්‍රධානිය එහෙම නැත්නම් පියා අපි හිතමු පයිතගරස් කියලා නිකන් මම කියන්නේ. එතකොට ඔයාගේ දරුවට ගණන් ඉගෙන ගන්න උගන්වන්න අවශ්‍යයි නම් ගණිතයේ දක්ෂයෙක් කරන්න ඕන නම් ගණිතය පිළිබඳව හසල දැනුමක් තියෙන කෙනෙක් කරන්න ඕන නම් දරුවෝ ඔබ කර යුත්තේ එහෙම නැත්නම් ඔබට ගණිතය පිළිබඳව හසල දැනුමක් තියෙන කෙනෙක් වෙන්න ඕන නම්
ඔබ කල යුත්තේ පයිතගරස්ගේ පිළිමයක් ගෙනල්ලා තියලා ඒකට වැඳ වැඳ පයිතගරස්ගේ දත් ඔය හොය ඒවට වැඳ වැඳ කෙස් ඔය හොය ඒවට වැඳ වැඳ අනේ මම මෙයාගේ දත් වලටත් වැඳා කෙස් වලටත් වැඳා මම මෙයාට මෙච්චර ගෞරවයයි අනේ දැන් මට ගණන් අවබෝධ වුණා වගේ තමයි මරුණත් කමන්නේ ඈ හැමදාම මං උදේත් මේ පයිතගරස් වඳිනවා දවල්ටත් වඳිනවා ඈ එහෙම කරලා ගණන් ඉගෙන ගන්න පුළුවන්ද? ගණන් ඉගෙන ගන්න නම් ගණිතයේ දක්ෂයෙක් වෙන්න නම් ඔබ ඒ හඳුන්වා දුන්න පාඩම් ටික එහෙම නැත්නම් ඒ සූත්‍ර ටික එහෙම නැත්නම් ඒ න්‍යායන් ටික ඒ විශේෂ සම්බන්ධ කරුණු හදාarලා ඒවා අවබෝධ කරගෙන ඒව පිළිබඳව Tamanට අවශ්‍ය කරන දැනුම උකහා ගන්න ඕන. ඕකනේ වෙන්න ඕන. ඉතින් ඕකමයි කතාව. බෞද්ධ දර්ශනය ඇතුලේ නිවන කියන එක ළඟා කරගන්න නම් බුදුහාමුදුරුවෝ දේශනා කරපු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ චතුරාර්ය සත්‍ය ත්‍රිලක්ෂණය පටිච්ච සමුප්පාදය සතර සතිපට්ඨානය මෙන්න මේ වගේ දේවල් අධ්‍යයනය කරලා ඒව ජීවිතයට එකතු කරගෙන තේරුම් අරගෙන අවබෝධ කරගෙන ඒවත් එක්ක පුළුවන් විදියට ටික ටික ඒ දේවල් හදාරන එකනේ try කරන්න ඕන. ඒක නැතුව වන්දනා කරා කියලා හරි පිළිම පස්සේ ගියා කියලා හරි ධාතු පස්සේ ගියා කියලා හරි නිවන් ලැබෙනවා නම් මේක කොච්චර සුන්දරද. ඉතින් ඔන්න ඔය කතන්දරයේ ඇතුලේ පුදුම වංචාවක් ආත්ම වංචාවක් Tamanට සහ මේ බුදුදහමට නිගා කරමින් බුදුදහම කියන්නේ ඔහොම වැඳ වැඳ අඬ යන එකක් නෙමෙයි. ඊට වඩා ප්‍රඥාවන්තව හිතන මිනිස්සු වෙනුවෙන් ලැබෙන දෙයක්. හැබැයි මෙන්න මේ බුදුහාමුදුරන්ට කරන නිග්‍රහය බුදුහාමුදුරන්ට මේ කරන අපහාසය ඊළඟට බුදුරජාණන් වහන්සේට ගේ දහමට මේ කරන අපහාසය මෙන්න මේ දේවල් උඩ මේ රටේ මිනිස්සුන්ට දුක වේදනාව කලකිරීම පසුතැවීම ඇවිල්ලා තියෙනවා. ඔබ හොඳට හිතන්න. අපේ රට දියුණුව කරා ගෙනියන්න බැරිකම තියෙන්නේ. ඒ කියන්නේ දැන් මෙතන පාලකයෝ හොරගම් කරපු නිසා මේක මේ තත්ත්වයට වැටලා කියන්න පුළුවන්. ඔබ හිතන්න කවුරු හරි මේකට එනවා කියලා අවංකව දෙයක් කරනවා කියලා. ඔබ මෙහෙම හිතන්න. ඔබ හිතන ඔබ හොරගම් කරන්නේ ජනාධිපති වෙලා අවංකව මේ වැඩේ කරනවා කියලා. දැන් අනුර ආව වගේ කියලා හිතන්නකෝ. එතකොට මේ ඊට පස්සේ මොකද වෙන්නේ? එක්ක ගම් වතුරක් නැත්තම් ගුණාටුවක් එහෙම නැත්තම් සුලිසුලඟක් එහෙම නැත්තම් සුනාමියක් එහෙම නැත්තම් වසංගතයක් එහෙම නැත්තම් ලෝකාර්බුදයක් මොකක් හරි දෙයක් ඇවිල්ලා හරි අර හරියට කරන මිනිස්සයාගේ වැඩේ අඩාල කරනවා. මොකද මේ ලංකාවේ මිනිස්සුන්ට එහෙම ආර්ථික මේ සුවයක් ලබන්න තරම් සුදුසු නෑ. ඊටෝදින මතක තියාගන්න මම කියන්නේ කිසිම රටක බුද්ධිමත් මිනිස්සු නෑ 100%. ඕනම රටක ওই දියුණු රටවල් වල වුණත් මේ වගේ අබ්බ ගොබ්බ පිරිස් ඉන්නවා. හැබැයි ඒ ඉන්න ප්‍රමාණය ප්‍රතිශතයක් විදිහට 120ක් 30ක්. එහෙම නැත්නම් 130ක් 35ක්. අපේ අවාසනාව කියන්නේ අපේ 95%ක්ම ඉන්නේ අබ්බ ගොබ්බ රැලක්. ආත්මාර්ථකාමීව රැලක්. Tamanටවත් අවංකත්වයක් නැති ආත්ම වංචාවක් කරන උන් පිරිසක්. ඊළඟට පුදුම අන්තවාදීන් පිරිසක්. පක්ෂ විදිහට අන්තවාදීන්. හරි ඒ කියන්නේ දැන් ඔබ හොන්දට කල්පනා කරලා බලන්න. දැන් ඔක ගමෙන් ගන්නකො. එහා ගෙදර එක දියුණු වෙනවා නම් ඒකට හතුරා වෙන්නේ මෙහා ගෙදර එක. ඊළඟට සමිතියක තනතුරු ගත්තොත් යම් පිරිසක් උන්ට වැඩ කරන්නේ නැතුව උන්ව කඩාකප්පල් කරන්නේ සමිතියේ වැඩ කඩාකප්පල් කරන්න හදන්නේ ගමේම තව පිරිසක්. ඊළඟට ඕක උතරින් උඩට ආවට පස්සේදී ප්‍රාදේශීය සභාවක් කරද්දී ඒක කඩාකප්පල් කරන්නේ අපේම අනිත් පැත්තේ ඉන්නවා. රටෙත් එහෙම තමයි මේ දේශපාලඥයන් ඉඳලා මේ අබ්බ ගුබ්බ උන් පස්සේ යන මේ බද්දලියෝ සෙට් එක එකතු වෙලා එකෙක් ආපුවාම අනිත් උන්ගේ අරමුණ තමයි බලාපොරොත්තුව තමයි උන්ගේ වැඩ පිළිවෙල කඩන එක. රටේ දියුණුව කියන එක හිතන්නේ නැහැ. ඊළඟට අනිත් උන් ආපුවාම අර උන්ගේ කඩන එක. එකෙක් කියන ප්‍රතිපත්තියක් අනිත් උන් අයින් කරලා උන්ගේ ප්‍රතිපත්ති දානවා. කවදාවත් මේක එතකොට ඒකාකාරීව පිළිවෙලකට නැග්මකට කවදාවත් යන්නේ නැහැ. මෙහෙම වෙන්න හේතුව මොකද්ද? අන්තවාදී බවනේ. ඒ කියන්නේ මොකද්ද? අන්තවාදී බව කියලා කියන්නේ අපි පක්ෂයකට පක්ෂග්‍රාහී වෙලා පක්ෂපාතී වෙලා ඒ පක්ෂය ආවොත් විතරයි මේක හදන්නේ. එහෙම නැත්නම් ඒ පක්ෂය විතරයි හරි. එහෙම හරි පක්ෂ හෝ හරි මිනිස්සු මේ ලෝකේ කවුරුත් නැහෙනේ. කතා කරන මමවත් මේ ලෝකේ කවුරුත් 100%ක් නිවැරදි මිනිස්සු නෙමෙයි. මම කියන්නේ ඒක නෙමෙයි. මම කියන්නේ හරි වැරද්ද තේරුම් ගන්න අවශ්‍ය කරන අවබෝධය මිනිස්සුන්ට නැත්තම් තේරුම මොකද්ද? මෙහෙම දෙයක් තියෙනවා. එතකොට මෙන්න මේ කාරණාවට සුන්දරම දේ මෙන්න මේක. ඒ නිසා ප්‍රශ්නයක් නෑ. මොකද ස්වභාව දහම විසින්
මේ අපේ මේ මිනිස්සුන්ට මේ 95% වූ මේ අබ්බ ගොබ්බ රැළගේ මේ ක්‍රියාකලාපයේ උඩ උන්ටම ප්‍රශ්න ගැටලු දුක වේදනාව බලාපොරොත්තු බිඳ වැටීම් මේ වගේ දෙන්න ඕන දඬුවම් සියල්ලම දීලා තියෙනවා. උන් හිතනවා මොන රජයක් ඇවිල්ලා හරි උන්ට ඒව නැතුව නිකන් දෙයි කියලා. දැන් මෙන්න මෙතනනේ අනිත් කාරණාව. දැන් අනුරාල්ලාගෙන මෙහෙම කිව්ව ඡන්දෙට කලින් මෙහෙම කිව්ව මෙන්න මේ විදිහට කතා වගේක් කතා ටිකක් කියනවනේ. දැන් ඔබ හිතන්න දැන් ඔබේ නිවසේ ආර්ථිකමේ ගැටලුවක් තියෙනවා නම් දැඩිසේ ණය වෙලා ඉන්නවා නම් ඔබ ගෙදර ප්‍රධානියා විදියට නැත්තම් පවුලේ වගකී යුත්තේක් විදියට ඔබට ගෙදර උන්ට තුන් වේල සැපට හොඳට කන්න දීදී හොඳට අඳින්න දීලා යාන වාහන ඔක්කොම පහසුකම් දීලා ණය ප්‍රශ්න වලිනුත් නිදහස් වෙන්න පුළුවන්ද? එහෙම නැත්තම් පවුලක් විදිහට මේ ණය ප්‍රශ්න වලින් නිදහස් වෙන්න අපි පොඩි කැපකිරීමක් කරමු. අපි මේ ප්‍රශ්න විසඳගත්තාම මෙහෙම කරමු. එහෙම වුණොත් තමයි අපිට පවුලක් විදිහට දියුණු වෙන්න ඕන කියන හැඟීමෙන් අපේ පැත්තෙන් කැපකිරීමක් කරන්න සූදානම් වුණොත්ද පවුල ගොඩ ගන්න පුළුවන් ආර්ථිකමය වශයෙන්. ඕකමනි කතාව. දැන් මුන් කියන්නේ වොයිස් කට් බැලුවට පස්සේ ඔය අර වගේ මහා තුන්වෙනි පන්තියේ නාලිකාවේ ගැන අබ්බ ගොබ්බයන්ට සුපිරි වෙච්ච හැබැයි මනසින් මධ්‍යස්තව දකින්නෙකුට මේ බාලාංශය කියන්නේ තුන්වෙනි පන්තියේ වෙච්ච මේ ඊටාම පහත් මට්ටමේ මාධ්‍ය සදාචාරයක් සහ හැසිරවීමක් තියෙන ওই නාලිකා විසින් දාන නිවුස් වල තියෙන වොයිස් කට් බැලුවොත් උන්ගෙන මෙහෙම කිව්වා ඉතින් දෙයියනේ දැන් මුන්ට මේ සහන දෙන්නත් ඕන මේ රට ණයවරින් නිදහස් කරන්නත් ඕන එතකොට මෙහෙම කරන්නේ කොහොමද මුන්ට මේව තේරුම් ගන්නයි බුද්ධියක් නැත්තේ එතකොට ඕන මිනිස්සෙකුට ඒ කියන දේවල් කරන්න කාල සීමාවක් යනවා ඒ කාල සීමාව පිළිබඳව ඉවසීමක් නැතිකම අපේ උන්ට කොහොමත් නැහනේ පොලිමකට ගියොත් යම් කිසි තැනකට ගියොත් පොර කෑම කියන එක අනික පාගම් යනවා කියන එක ඒක තමයි අපේ උන්ගේ ඇවිල්ලා මේ කියන්නේ මේ අනන්‍යතාවය ඒ නිසා මිනිස්සු විදියට බෞද්ධයෙක් නම් බෞද්ධ දර්ශනය බුදුහාමුදුරු දේශනා කරපු දහම අනුගමනය කරන්න ඒක ජීවිතයට එකතු කරගන්න බුදුහාමුදුරන්ට අපහාස නොකර දහමට අපහාස නොකර කොටින්ම කිව්වොත් පව පුරවගෙන උඹලා නිවන් හොයන්න ගිහිල්ලා මේ තියෙන දේවල් ටිකක් නැති කරගෙන නිවන් පතන්න ගිහිල්ලා උඹලා දුක වේදනාව නැති කරන්න කිව්ව දහම වැරදි විදිහට පාවිච්චි කරලා කරන්නේ දුක වේදනාව කලකිරීම පසුතැවීම ප්‍රශ්න ගැටලු ජීවිතයට එකතු කරගන්න එක. හරිද? ඒක උඹලට තේරෙන්නේ නැහැ. ඒක පිටින් දකින මිනිස්සුන්ට පේනවා. ඒ නිසා ඔය පහත් ඔය ගොන් වැඩේ අතහැරලා මේ දහමේ කියන්නේ මොනවද කියන එක හොයලා බලලා කල්පනා කරලා ඒ තුලින් ජීවිතේ හදාගෙන මධ්‍යස්තව රටක් දිහා බලන ඊළඟට මේ රට ගැන බොරුවට අපි සිංහලයෝ මේක ලෝකේ තියෙන එකම රට කියන පම්පෝරිය නැතුව මේ රට ගොඩ ගන්න රට ගැන හැඟීමකින් තමනුත් ඒ වෙනුවෙන් කැපකිරීමක් කරන්න. එහෙම නැතුව පත් වෙන ජනාධිපතිට විතරක්. එහෙම නැත්නම් ওই පාර්ලිමේන්තුව ඇතුළේ ඉන්න 100 ගානකට විතරක්. ඕක කරන්න පුළුවන් නම් මොනතරම් සුන්දරද. ඉතින් ඔය තරම් ගොබ්බ වෙන්න එපා. ඔය තරම් ගොන් වෙන්න එපා. හරිද? අපි හැමෝටම තියෙන වගකීමක්. අපි හැමෝටම කැපකිරීමක් කරන්න වෙනවා. මෙන්න මේ ටික තේරුම් අරගෙන එකෙක් ගේනවා තියාගෙන ඉන්නවා හරියන්නේ නැහැ. තව එකෙක් ගේනවා ඕක නෙමෙයි වෙන්න ඕන. කවුරු හරි අනිත් උන්ට වඩා හොඳ මිනිස්සෙක් දැන් අනුර අනිත් ඇත්තටම දේශපාලඥයොත් එක්ක ගනිද්දි හොඳයි. මම කියන්නේ මේ මම අනුරපාක්ෂිකයෙක් නේ මම කියන්නේ දැන් මේ මිනිස්සයා හොඳයිනේ. අනිත් මිනිස්සුත් එක්ක ගනිද්දි වැරදි නෑ කියනව නෙමෙයි. ඉතින් මේ මිනිස්සයාට මේක කරන්න යන්නේ ශක්තියක් දීපල්ලකෝ. වැරදි පෙන්නලා වැරද්ද මෙන්න මෙතන පොඩි වැරදක් තියෙනවා ඒක හදාගන්න කියන එක කියලා ඊතුරු දේවල් වලට ශක්තියක් දීලා මේක කඩාකප්පල් කරන්නේ නැතු උඹලා මේ කඩාකප්පල් කරන්නේ අනුරවත් එහෙම නැත්නම් මාලිමාවවත් නෙමෙයිනේ උන් try කරන මේ රටේ දියුණුවනේ ඉතින් උඹලගේ ඔය අවාසනාවන්තකම් තියෙනකන් මේකේ ඇවිල්ලා සක්‍ර දෙයියෝ රජ වුණා ඇවිල්ලා අපි මේකේ ඇවිල්ලා මේ ඔබාමා ගෙනල්ලා නැවත මෙහි ජනාධිපති කරා ඔබ හිතනවාද මේක හදන්න පුළුවන් කියලා? අනිත් රටවල් දුප්පත් තැන්වල ඉඳලා කඩා වැටලා දියුණුනේ පොඩි තැන්වල ඉඳලා ලෝකෙ එකට දෙකට ආවේ. ඒ රටේ මිනිස්සුන්ගේ තියෙන ආකල්පමය දියුණුව නිසා. ඒ නිසා රටක් විදියට අන්තගාමී නොවි බොරුවට ආගම් ගැන වඩවන්න නැතුව අඬාඬ නිවන හිඟා කණේ උන්ගෙන් නැතුව බොරුවට සිංහලකම ගැන කියවන්න නැතුව පින් සිද්ධ වෙයි. මේ කියන ඔක්කොම කියන්නේ උඹලා පව් කියලා හිතිලා. ඒ කියන්නේ උඹලා සතුට හොයනවා කිය කරන්නේ දුක අධික වේගයෙන් ළඟට ලං කර ගැනීම.
ඒක නවත්තපල්ලා. ටිකක් ඔය ඔළුවට තට්ටුවක් දාලා මොකද්ද වෙන්න ඕන කියන එක තීරුම් අරගෙන ඒ විදිහට වැඩ කරපල්ලා. මොකද පව් උඹලා. උඹලා ඇවිල්ලා ඔහොම මේ වැළලෙන්න හැමදාම ප්‍රශ්නවල ගැටලුවල වෛරය පුරවගෙන අනිකව තලන්න පෙලන්න කොහොම හරි අරුන්ට කෙරලා මගේ දේ කරගන්නවා. අන්න ඒ වගේ මහ කුහක දුෂ්ට වෛරසහගත හැඟීම් වල ඉන්න ඕන තැනක් නෙමෙයි. අර නිවුස් වල අර ධාතුතු මොනවද වැඳලා ඇවිල්ලා අර අඬන එවුන් දැක්කහම මොන්න තරම් පව් කියලා හිතනවද? මේ වගේ කියන්නේ මේ වගේ මේ කියන්නේ අර අමු ගවයන්ටත් වඩා අන්ත කොට්ටාස. ඉතින් මේ මිනිස්සු මේ තත්ත්වයටපත් වෙන්න මේ මාධ්‍ය කියන මේ මෙලෝ දැනුමක් අවබෝධයක් නැති මිනිස්සු කරන මේ වැඩ උන්ට සිතේ තියෙන ඒවා ඉෂ්ට වෙන්න නෙමෙයි, උන් නිවන් දකින්න නෙමෙයි. උන්ට මේ භවයේ යමක් ලැබිලා තියෙනවා නම් ඔය සියල්ලම අහිමි වෙන වැඩවවා. ඔය ටික තේරුම් අරගෙන මේ ලැබිච්ච වටිනාකම මැනිකක් ලැබිලා තියෙද්දි මෙච්චර භූගෝලීය වටිනාකම් සම්පත් තියෙන රටක් ලැබිලා තියෙද්දි ඊළඟට මෙච්චර වටින ලෝකේ තියෙන උතුම්ම යථාර්ථවාදී දර්ශනයක් සහිත ධර්මයක් ලැබිලා තියෙද්දි උඹලා ඒ ඔක්කොම තියාගෙන මේ ලෝකේ මෙලෝම රහකට නැති මිනිස්සු ඉන්න රටක් විදිහට උඹලා අන්තවාදී ඒ වගේම අන්ධ ඒ වගේම තමයි මෙලෝ ਵਿਚාරයක් නැති මහා හිස් ඔලුගනි සහිත පිරිසක් විදිහට මේ රටත් කාලා තොපිත් විනාශ වෙනවා. නවත්තපල්ලා. හැදියල්ලා. මේ කියන එක පොඩ්ඩක් අහපල්ලා.